ආයුබෝවන් වේවා අස්සලාමු අලයිකුම්. සියලු බලාපොරොත්තු ඉටුවන සුබම සුබ උදෑසනක් වේවා. නිදුක් නිරෝගී වාසනාවන්ත සුබ දවසක් වේවා. අද දවස ඔයාලා කරන කියන වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන දළදා හාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාව නිරන්තරයෙන් ලැබෙන සුබම සුබ දවසක් වෙන්න කියලා මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මැද පෙරදිග සහ යුරෝපයේ රටවල් වල සේවය කරන ආදරණීය ඔයාලා හැමෝටම. අද 2025 ජූනි මාසයේ 26 වෙනි බ්‍රහස්පතින්දා. බලමු අද කොහොමද මිල වෙනස් වෙලා තියෙන්නේ කියලා. අද ලංකා මහ බැංකුවේ ඩොලර් එකක ගැනුම් මිල රුපියල් 296.24ක් හැටියටත් විකුණුම් මිල රුපියල් 304.63ක් හැටියටත් මැද පෙරදිග ඩොලර් එකක මිල රුපියල් 300.48ක් හැටියට අද මිල වෙනස් වෙලා තියෙනවා. අද NEC exchange එකේ බහරයින් ඩිනාර් එකක් රුපියල් 795.54ක් හැටියට මිල සටහන් වෙද්දී ඩුබායි ඩිරාම් එකක් ලුලු එක්ස්චේන්ජ් එකේ රුපියල් 80.65ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. ජෝර්දාන ඩිනාර් එකක් රුපියල් 420.35ක් දක්වා අද මිල අඩු වෙලා තියෙනවා. අද මේ මිල සටහන් වෙන්නේ UAE exchange එකේ. සෞදි රියාල් එකක් රුපියල් 78ක් දක්වා අද මිල පහළ ගිහින් තියෙනවා. මේ මිල සටහන් වෙන්නේ SNB exchange එකේ. ඔමාන් රියාල් එකක් රුපියල් 775ක් හැටියට අද වැඩිම මිල ලබා ගන්න පුළුවන් වෙන්නේ අඩු වුණත් පුරුෂෝත්තම එක්ස්චේන්ජ් එකෙන්. කටාර් රියාල් එකක් රුපියල් 82.32ක් දක්වා අද මිල පහළ ගිහින් තියෙනවා. මේ මිල සටහන් වෙන්නෙත් අල් සමාන් ඔන්ලයින් ඇප්ලිකේෂන් එකේ. කුවේට් ඩිනාර් එකට රුපියල් 980ක් ලබා ගන්න පුළුවන් අල් සජීල් එකෙන්. ඊට අමතරව ARY එකෙන් රුපියල් 979ක මුදලක් අද ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට රුපියල් 965 රුපියල් 975 අතර මුදලකට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් කුවේට් ඩිනාර් එක UAE Al Mulla Al Nahda Oman exchange Bahrain international exchange සහ අල් සාමි අල් මුසානි වගේ එක්ස්චේන්ජ් වලින් ලංකාවට මුදල් යවනවා නම්. හැබැයි අද Google rate එක සටහන් වෙන්නේ කුවේට් ඩිනාර් එක රුපියල් 973.30ක් හැටියට. අද යුරෝ එකක් රුපියල් 348.20ක් හැටියටත් සිංගප්පූරු ඩොලර් එකක් රුපියල් 233.41ක් හැටියටත් ඔස්ට්‍රේලියානු ඩොලර් එකක් රුපියල් 194.15ක් හැටියටත් මැලේසියන් රින්ගිට් එක රුපියල් 70.42ක් හැටියටත් ඊශ්‍රායල් ෂෙකල් එකක් අද රුපියල් 87.51ක් හැටියට අද මිල වෙනස් වෙලා තියෙනවා යුරෝපීය රටවල් වල. බලමු අප රත්තරන් මිල කොහොමද වෙනස් වුනේ කියලා. කුවේට් කැරට් 22 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 30යි ෆිලිප්ස් 333ක් හැටියට කැරට් 24 ග්‍රෑම් එකක් කුවේට් ඩිනාර් 33යි ෆිලිප් 7ක් හැටියට මිල සටහන් වෙද්දී සෞදි කැරට් 22 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 379ක් හැටියටත් කැරට් 24 සෞදි රියාල් 411ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. කටාර් කැරට් 22 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 373ක් හැටියටත් කැරට් 24 ග්‍රෑම් එකක් කටාර් රියාල් 400.50ක් හැටියට තමයි මිල සටහන් වෙන්නේ. ඩුබායි කැරට් 22 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 369.50ක් හැටියටත් කැරට් 24 ග්‍රෑම් එකක් ඩුබායි ඩිරාම් 399ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. ඒ වගේම අද ඕමාන් කැරට් 22 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 39.40ක් හැටියටත් කැරට් 24 ග්‍රෑම් එකක් ඔමාන් රියාල් 42.10ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. ඒ වගේම බහරේන් කැරට් 22 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 38.40ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 මිලදී ගන්නවා නම් ග්‍රෑම් එකක් බහරේන් ඩිනාර් 41ක් හැටියට අද මිල වෙනස් වෙලා තියෙනවා. ඉතින් රත්තරන් මිල වගේම එක්ස්චේන්ජ් වල මිලත් සැලකිය යුතු ප්‍රමාණයකින් අද දවසේ මිල පහළ ගිහින් තියෙනවා. මේ උදේ වරුවේ ඉතින් සමහර විට මේ මිල ගණන් හවස වෙනකොට ඉහළ යන්න පුළුවන්. ඉතින් ඒ බවත් විශේෂයෙන්ම දැනුවත් වෙන්න. ඉතින් මතක් කරනවා චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න. මේ වගේ නිවැරදි මිල ගණන් වල වීඩියෝ දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා. ඉතින් ඔයාලා ලංකාවට මුදල් යවද්දී ඔයාලගේ රටේ තියෙන වැඩිම රේට් එකක් තියෙන එක්ස්චේන්ජ් එකක් භාවිතා කරලා ලංකාවට මුදල් යවා ගන්න. මොකද අපි මේ කියන එක්ස්චේන්ජ් වලට අමතරව තවත් එක්ස්චේන්ජ් බොහෝමයක් තියෙනවා. ඉතින් ඒ එක්ස්චේන්ජ් වලින් ඔයාලට මේ මිලට වඩා වැඩි මුදලක් සමහර විට ලැබෙන්න පුළුවන්. ඉතින් ඒ බවත් විශේෂයෙන්ම දැනුවත් වෙන්න. ඉතින් ගිහින් එන්නම් හමු වෙමු හෙටත් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින්. එතෙක් ඔයාලා හැමෝටම අල්ලා දෙවියන්ගේ පිහිටයි, ජේසුස් වහන්සේගේ පිහිටයි, හැමෝටම බුදු සරණයි..